ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ උදේට කන්න ඉක්මනටම හදන්න පුළුවන් රසම රස කෑමක්. මේක අපි හදන්නේ තේ කෝප්පවල. ඉතින් පාන් පිටි, හාල් පිටි මොනවත් නැතිව හරිම ඉක්මනට ඔයාලට මේක හදාගන්න පුළුවන්. මේන් දෙකක් එක්කෙනෙකුට සෑහෙනවා. ඉතින් අපි දැන් බලමු කොහොමද හදන්නේ, මොනවද අපිට ඕන කරන්නේ කියලා. ඕන කරන දේවල් වල ලිස්ට් එක ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ පුරුදු විදිහටම දාලා තියෙනවා. මෙතන මම අරගෙන තියෙනවා රුලන් කෝප්ප දෙකක්. ඒ කියන්නේ ග්‍රෑම් වලින් නම් 400ක්. ඒකටම මම එකතු කරනවා මුදවපුකිරි කෝප්ප දෙකක්. සාමාන්‍යයෙන් ඔයාලා රුලන් ගන්න ප්‍රමාණයට සමාන ප්‍රමාණයක් මුදවපුකිරි ගන්න. මෙතන තියෙනවා ග්‍රෑම් 400ක් විතර. අපි දැන් මුලින්ම කරන්නේ ඒ ටික කවලම් කර ගන්නවා. දැන් වතුර ටික ටික දාලා මම මේ පෙන්නන පදමට ඔයාලා මේක හදාගන්න. සාමාන්‍යයෙන් ඔයාලට වතුර කෝප්පයක්, කෝප්ප දෙකක් අතර ප්‍රමාණයක් ඕන කරනවා මේක හරියට හදාගන්න. මෙන්න මේක තමයි පදම. මේ පදමට එනතුරු ඔයාලා වතුර එකතු කරලා හදාගන්න. ඊළඟට අපේ රුලන් ටික චුට්ටක් පෙඟෙන්න ඕන. ඒකට අපි මේක විනාඩි 10ක් 15ක් පැත්තකින් තියලා තියමු. දැන් අපි කරි එක හදාගන්න මම මේ පෑන් එකට එකතු කරනවා තෙල් මේස හැඳි එකහමාරක් විතර. තෙල් ටික රත් වෙනකොට රම්පේ කොලයක් දාලා බැද ගන්න. ඊළඟට මම එකතු කරනවා සුදු ලුණු බිකි දෙකකුයි පොඩි ඉඟුරු කෑල්ලකුයි. ඒ ටික හොඳටම චොප් කරලා එකතු කරන්න. දැන් මේ ටික සුවඳෙනකොට අපි එකතු කරනවා කරපිංච ඉත්තක්, අමු මිරිස් කරල් 3-4ක්, රටලුණු පොඩි ගෙඩියක්. ඒ ටිකත් මෙන්න මේ වගේ චොප් කරලා එකතු කරන්න. ඊළඟට ඔයාලගේ රස අනුව ලුණු කුඩුයි කහ කුඩු තේ හැඳි 8න් එකක් විතර එකතු කරන්න. දැන් මම එකතු කරන්නේ තක්කාලි කිඩි භාගයක්. ඒකත් මේ වගේ පොඩියටම කපලා එකතු කරන්න. මේ ටික දැන් හොඳටම බැදෙනකොට මම එකතු කරනවා මිරිස් කුඩු තේ හැන්දක්, කෑලි මිරිස් මේස හැන්දත් මේස හැඳි එකහමාරත් අතර, ඔයාලා කැමති නම් චිකන් කරි කුඩු එකතු කරන්න පුළුවන් තේ හැඳි කාලක් විතර. ඊළඟට මම එකතු කරනවා තම්බල පොඩි කරගත්ත අලගෙඩි දෙකක්, ටින් මාළු පොඩි කෑල්ලක් මේ වගේ හොඳට පොඩි කරලා එකතු කරන්න. මේක බෝලයක් වගේ කැරකිලා එන පදම දක්වාම ඔයාලා මේක කවලම් කර කර හදන්න ඕන. දැන් අපිට එකතු කර ගන්න පුළුවන් ගම්මිරිස් කුඩු තේ හැඳි කාලකුයි දෙහි උෂ්‍ය බිංදු 2-3කුයි. දැන් ඔයාලට පේනවනේ මෙන්න මේ වගේ බෝලයක් වගේ කැරකිලා එන පදමට තමයි අපි මේක ගන්න ඕන. දැන් අපිට පුළුවන් ලිප් ඔෆ් කර ගන්න. දැන් අපි රස අනුව ලුණු එකතු කරලා මේක හොඳට කවලම් කරගනිමු. ඊළඟට මම එකතු කරනවා අපසෝඩ තේ හැඳි භාගයක්, වතුර තේ හැඳි දෙකක්. ඒ ටිකත් එකතු කරලා හොඳට කවලම් කරගන්න. එතකොට ඔයාලට පේනවා මේ මිශ්‍රණය ගොඩාක්ම සොෆ්ට් වෙනවා. ඉතින් මෙන්න මේ පදමට මේ විදියට ඔයාලා මේ බැටර් එක හදාගන්න.
මෙතන මම අරගෙන තියෙනවා මිලිලීටර් 150ක 200ක වගේ තේ කෝප්ප කීපයක්. ඉතින් ඔයාලට කැමති තරමක් තේ කෝප්ප ගන්න. මුලින්ම අපි ඒවයි හොඳට තෙල් තවර ගනිමු. ඊළඟට අපි හදාගත්ත කරි එකෙන් මෙන්න මේ වගේ සිලින්ඩරාකාර හැඩයක් හදාගන්න. ඒක අපි කෝප්පෙන් තිව්වට පස්සේ කෝප්පෙන් භාගයක් හෝ 4න් 3ක් වෙන තරමට තමයි අපි මේක හදන්න ඕන. ඊළඟට මම කරන්නේ කෝප්පෙන් 4න් 3ක් විතර අපේ මිශ්‍රණය මේ විදිහට පුරවනවා. දැන් අපේ අල කට්ලට් එක මැදින් තියන්න. ඊළඟට අපිට පුළුවන් ආයෙත් මේ වගේ මිශ්‍රණය පුරවලා උඩ ටික ලස්සනට හදා ගන්න. මම අද මේක හදන්නේ මෙන්න මේ වගේ ලොකු පෑන් එකක. මුලින් මේකට මේ වගේ වතුර ටිකක් දාන්න. ඊළඟට කුකී කටර් කීපයක් හරි එහෙම නැත්නම් ස්ටෑන්ඩ් එකක් හරි තියන්න. ඒ උඩින් මම තියනවා රයිස් කුකර් එකේ ස්ටීම් කරන කොටස. දැන් අපේ කෝප්ප ටික මේ වගේ උඩින් තියලා අපිට පුළුවන් පියන වහලා හොඳට ස්ටීම් කරගන්න. මේක සාමාන්‍යයෙන් ඔයාලා විනාඩි 15ක් 20ක් විතර ස්ටීම් කරගන්න ඕන. දැන් ස්ටීම් වෙලාද කියලා බලන්න ඔයාලට පුළුවන් ටූත්පික් එකක් දාලා බලන්න. මෙන්න මේ විදිහට වටේ බුරුල් කරලා ඔයාලට පුළුවන් මේක එළියට ගන්න. දැන් මේක තව ටිකක් රස කරගන්න මම පුංචි තෙම්පරාදුවක් එකතු කරනවා. ඒකට මම තෙල් මෙස හැඳි දෙකක් විතර දාලා කහ කුඩු තේ හැඳි භාගයක්, මිරිස් කුඩු තේ හැඳි භාගයක් දානවා. ඊළඟට වතුර චුට්ටක් දාලා වතුර ටික හිඳෙන්න දීලා අපි මේක උකු පේස්ට් එකක් වගේ හදාගමු. දැන් අපිට පුළුවන් මේ වෙකින් එක දාලා හොඳට මේ මිශ්‍රණය තවර ගන්න. පිළිගන්වනකොට මෙන්න මේ වගේ පෙති කපල පිළිගන්වන්න. අපි දැන් එකක් කඩලා බලමු ඇතුළේ කොහොමද තියෙන්නේ කියලා. මෙන්න මේ වගේ හරිම ලස්සන පාටට රසට තියෙනවා. ඉතින් ඔයාලට හරිම ලේසියෙන් හදන්න පුළුවන්. උදේ කෑමට හරිම ඉක්මනට හදන්න පුළුවන්. මේක ඔයාලා හදනව නම් වෙනම කරි එකක් ඕන කරන්නේ නැහැ. කරි එක රසටම හදාගන්න. එතකොට අපිට මේක විතරක් රස විඳින්න පුළුවන්. ඉතින් ඔයාලට අමතර ඩිෂ් එකක් ඕනම නම් සැරට හැදුව හොදි වර්ගයක් ගන්න පුළුවන්. මේ වීඩියෝ එක ගැන ගැටළු යෝජනාවක් තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.